මගේ කම්පියුටර් එක ගන්නවා කිව්වේ හෝම්වර්ක් වලට විතරයි නේද? ඇයි මට බොරු කිව්වේ? ඔයා දන්නවා මට හිතෙන දේ. අම්මේ මං අද ඉඳලා 100%ක්ම අවංක වෙනවා. හැබැයි ඒ පොරොන්දුව තිබ්බේ සතියක් විතරයි. මොකද අම්මත් කැමති නෑ මම 100%ක්ම අවංක වෙනවා. Happy birthday grandpa. ඊළඟ පාර මට ඕනේ චොක්ලට් කේක්. ඒ ඉතින් ඔයා පණ පිටින් හිටියොත් විතරයිනේ සීයේ. ග්‍රේග් මං අවංකයිනේ අම්මේ. අම්මේ මම මිසස් ගිල්මන් කතා කරන ගුරු දෙගුරු සමිතියෙන්. එතකොට බොරුවක්නේ කරන්නේ. මං කැමති නෑ අම්මේ බොරු කියන්න. අනේ සොරි මිසස් ගිල්මන්. අපේ අම්මා මේ වෙලාවේ ගේ ඇතුලේ නෑ. You make me.